ඔන්න අදත් අපි දෙන්න යනවා පානදුරට සර්ප්‍රයිස් ගිෆ්ට් එකක් දෙන්න. බලමු ගිහිල්ලා මොකද වෙන්නේ කියලා. ඔක්කොම ලෑස්ති, ඔන්න අපි යනවා දැන්. ඕකේ. ඉතින් හරි වගේ කොටද? 10 කීයට තියෙන බොන්න තියෙනවද? මොර කියන්නේ? මම බොන? ඔව්. වෙන බිස්කට් ඔව්, ටිකේ හරි වගේ කොල ගහලා තියෙනවා. කවුද? ඒ ටිකේ හරි කම උඩ නෙමෙයි නෑ. නෑ 10 කීයට තේ බොන්න තියෙනවද? මොකද? ටිකේ හරි වගේ කොහෙන්ද? වැරදි නේද නෑ. ඔව්, පොඩි චාර්ජ් එක නම් ගන්න වෙනවා පොලිසියෙන්. නෑ නෑ මේ ටිකේ නෑ බොරුවනේ. ඔව් වැඩ කරන්නේ නෙමෙයි, ඔය දැන් කතා කරලා බොන්න එන්නේ ටැක්සි එකේ. ඒක කවුරු වගේ? ඔයාගේ බ්‍රෑන්ඩ් එක. මං අද දැන් නෑ කමන්න කවුරුත් අර විශ් කරන් thank you. මේ විහිළුවක්. ඔයාගේ බර්ත්ඩේ එක? හරි. ඒ මෙයාගේ බර්ත්ඩේ එක? ආ බර්ත්ඩේ. ඒක. ඒ මොකද ඒක කරන්නේ නෑ කවුද කියලා දන්නවා. කවුද? මේ අර අර මැටි. කවුද? ඔය ටිකේ මාරි කන්න මං ආස බව මේ ලෝකේ දන්නේ මේක විතරයි. මගේ නම. ඔය දෙන්නේ ඔය දෙන්නේ. ඔව් මැට් ඉන්නවද? ඒ මම්මගේ ඇස් වලට කවුද මං ටිකිරි මාරි කන්න බව දන්නේ අපේ ගෙදර කට්ටියයි. මේ එක්කෙනෙක්. නංගි. ඔව්. මාරි කන්න කැමති බව දන්නේ ගෙදර කට්ටියයි. අපේ වස්තුවයි. මේ ටිකිරි මාරි. කවුද වල තියෙන්නේ? අපේ ඉස්සරහ වල ඉන්නේ. බොළඳ කවන්න නරකයි. අයියෝ කවන්න කොහමද? ආ තව එක්කෙනෙක් ඉන්නවා. ඔක්කොටම. මට මතකව. අනිවාර්යෙන් ඒ දෙන්නට පින් දීලා ගුටි දෙකකුත් දීලා. ඒ දෙන්නට පිනුත් දීලා ගුටි. ඉතින් ඔයගොල්ලන්ටත් මේ වගේ සර්ප්‍රයිස් ගිෆ්ට් යවන්න ඕන නම් කතා කරන්න අපිට 0772 81 83 51. ඉතින් මේ ගිෆ්ට් එක එව්වේ මේ ඕඩර් එක දැම්මේ අපිට ඉතාලි වල ඉන්න අජා. ඇත්තටම thank you අපිව විශ්වාස කරලා මේ ඕඩර් එක අපිට දුන්නට. ඉතින් මං හිතනවා ඔයත් සතුටු වෙන්න ඇති කියලා. එහෙනම් හැමෝටම බුදු සරණයි. අපි ගිහිල්ලා එන්න. ඉතින් ඕගොල්ලන්ගේ ඕඩර්ස් තියෙනවා නම් අපිට කතා කරන්න.